මේකේ අවසාන වශයෙන් ඔය මායංගම් කියන කොටස ඉගෙන ගත්තොත් ඌට හොඳ වේද මහත්යෙක් වෙන්න පුළුවන්. ඌට හොඳ මන්ත්‍රකරුවෙක් වෙන්න පුළුවන්. බොහෝ මිනිසුන් සුවකන පුජ්‍යලේ බවට පත් වෙන්න පුළුවන්. මෙන්න මේකේ තියෙනවා විශේෂ භාවනා ක්‍රම. මේ මායංගම් වලට යනකොට මේකේ තියෙන වෙනම භාවනා ක්‍රම එක භාවනා ක්‍රමයක් කිතියෙන් කියලා දෙනවා. මේක කවුවක් කරන්න යන්න එපා. මේකේ අඩුපාඩු ගොඩක් තියෙනවා මම කොටසක් විතර කියලා දෙන්නම්. මේ භාවනාව කරන්න යනකොට කැලේකට යන්න ඕන किसीम मनुष्य की साध्य कहने तेन गिहिल्ला भावना करें दवा तीह ना तीह ऐतुत खन्न वे नम हाल वर्गीय नम ए हाल बत्म अनिवार्य खन्न एक नम तेलाती है तेल वितरम भाविता करोण दिन तीह भावना करना तमंग होंद आलू दिन खांदे के पैते इन फीति पास पेने नती दऊ ये आलू दिन तमंग जीवित बेरगा दंगोण दिन तीह नम भावना पालवे दवस या मेरे वेटेन मे भावना करना विविध शक्ति अवधुकना इसे दवस मेरे ना मेरे दिवे एलियट पानी पानी को दिपत्ती आलू दिन निंदो मे आगे बे इतकोट गुरुनाथ के निकस मम दिन आट विनम तेल कुपिया विशेष तेल कुपिया प्राण जीव तेल इतकोट मे आगे सर में वेटन अत्ते मे तेल दिवे गा अव दिवे गापम जाली पाने पटांग दवस मेरन मेरन दिवेटेना दवा तीह भावना करो दवा तीहेम मेरे ना मेरे ने हेम दवा से मार तेल बिंदु गया पान करना वे ये तो ये दवा से गैन आए दा किन्न बै गैन आए वियपुआ पोलपुआ पूकर पुआ हेंग हद पुआ खाना बोलना बै ये अलग श्रद्धाबद्ध है ना देना गेल मैं भावना ये देना मैंने मेहम मैं दिन तीह भावना कर लिए आवट पास से मैं हम तो पूजे के बाट पाते ना इसी वर एक अगे वेना ये आट हेन सर वेड़ी सरवा दिन ने नापुर सात दस्त कराने ने हतुरो मित्र वेनव दिपतुल वेद वेटेनव तमांट हेमोम तमांगी हंड मिहिर अब्बाट पातेनव लोक सत्याट चितल इतकोट मे तेल मे विधि भावना के लिए आट मेरे दवास वेनकाम नरक लेडाकदेव दावाडवाटिक मुड़ी हदले मेरुणी भावना पटांगा को लेडवाटिक मेरेनव और इकसिए विसन जीवत्न पुलव अर दिन तीह अतुलत ये हेदेन तीन पीलिकावेल अक्मा पेनाहल वकुगड़े मे केश लोम नका दंत नहर अट्ठी विंजा के मे शरीर पंचस्कांद हेदेन तीन लेडवाटिक सियाल मे दिन ती हेदी लेकुला दिन ती हेदी मेरेना मेरुना बेहतर तेल इत पास आई मेरेन का लेड हेदेन मेन मेवगे विशेषम भावनाक मेहितीयन मेवा अतिदीन अभी जाति आकसे अभी मेवा उर्मी आकसे हट गिनी अन्न एवट दिन तीन अड़पाड़ तमा मेव रेखगा रज किसी दव्वाक मेवट कनीहिक अम्मा कर अभी दाव परदेश अपेरट अनादिम काले पारने कर युगे अपे तातला हिवट विड़ती है परदेश गहल गनी कि हरी भय दाना मे कि तीन जातिया रावण रजतुमा लेदातुनेली जातिया मे कि दाना गहल गनी कि बयट मे मेन हंदी मुंट हय्यती तातलट को दनहट विड़ती मून बीमेन का मेहम विड़ती हंदी पलन गल यदा शुद्धंट जातक सिंगल अम्मट बबाल हेतु ये बबाल तमहल अंका गुड़ी किनिहिरी अम्मा करट जातीयट संबुद्ध साहस मुकूत कथाकर कदम वतर बोताल हटिंगे मी उत्तेह किए कित्त अभी मुंगट हिट मुगुति ऐ बड़ती है इंदियन हे मुने मेन मे विधि यदा यदा परदेश कार्यांगेवड़ी कुदरें जाति अकटे निशा मेवगे मे ऐतिहासिक उम्यांग नगाशिटवाण उदर कैन अम्मा अभी मे अंग मठ तव हतली मे तुन इवर हितागन एक भावना
ලෙඩ සුවපත් කරන්න පුළුවන් වයසට යෑම ඔව් එහෙමත් අඩු වෙනවා අනිත් එක මහත්මයා දැන් මම දැනට දවසකට ලෙඩු ඇස් ලෙඩු විතර 1300ක් බලන දවසට දැන් මාස 3ක් දැනට බුක් වෙලා තියෙන්නේ ඒන ලෙඩු අන්දායනේ හොඳ වෙන්නේ ඇස් පේන්නේ නැතිගෙන උදේ ආවම හවස පෙනිලා දුවන්නේ ඒ හැම ගෙදරම දවස් 7ේ බෝධි පූජාවල් මට තියෙනවා ලංකාවේ වැඩිපුරම පන්සල් වල බෝධි පූජා තියෙන දැනට මට ඒක මට මැසේජ් එනවා දවසට 100 ගාන මේ ගුරුතුමාගේ පූජාව ළමයින් ගෑස් පෙනීම ආවම අම්මලා ගිහිල්ලා පූජාවල් බෝධි පූජා තියෙන මම වෙනුවෙන් ඒකෙන් අපි පහපත් වෙනවා අපිව අපේ ලෙඩ රෝග නැති වෙනවා අපිට මේ භව ගමන කෙටි කරගන්න අපිට මේක සෑහෙන වාසනාවක් ඉතින් මෙන්න මේ විදියට අපට මෙතෙන්දි මුණ ගැහෙන විශේෂ වෙදකම ඒ සටන් කලාවේ තියෙන විශේෂම කොටසක් තමයි වෙදකම් කියන කොටස එතකොට වෙදකම් කියන කොටස එන්නේ මේ රාවණා කුමාරයාගේ රාවණා කුමාරයා කියලා මම කියන්නේ ගෞරවණීය නිසා රාවණා රජතුමා. එතකොට මට පොඩි දෙයක් ඇතැරුණා මේ සටන් කලාවේම මේ සටන් කලාවේ අංගන් සටන් කලාවේ තියෙන විශේෂම කොටසක් නිල නිල පිළිබඳව. ඉතින් මගේ වෙදකම නිල වෙදකම. නිල අල්ලනවා කියන එකද? නිල අල්ලනවා. නිල අල්ලනවා. නිලේ හු එකක් තියෙනවා නිල හූරණ එකක්. නිලට තට්ටු කරලා වැඩේ කරගන්න පුළුවන්. නිල තද කරලා වැඩේ කරගන්න පුළුවන්. නිල අල්ලගෙන ඉඳීමෙන් වැඩේ කරන්න පුළුවන්. ඉඹල මරන්න පුළුවන් පිඹල මරන්න පුළුවන් කියලා අංගම් වලට කියමනෙන් කියන්නේ. මේක හරි භයානකයි. මේ පුරුදු වෙන්න ඕනේ. මේකට තමයි ලෝකෙම බය වුනේ. බය වුනේ. මේකේ හරි තැනට ගැහුවොත් ඒ පාර මම ඒ ගහන තැන කියලා දෙන්න. අපි හරියට තැනට තට්ටු කරොත් එයාට පිස්සු වැටෙනවා. බෙහෙත් මගේ ළඟවත් නැහැ. මං හොයන්වත් එන්නේ නැත. මගේ අත ඒ ඕන තැනට වැදුනොත් ඒකට ගහන්න මුද්‍රාවක් තියෙනවා. මුද්‍රාව කියන්නේ අත නමන විදිය. අත නමන විදිය. දැන් මේක මේක එක මුද්‍රාවක්. ඒක මුද්‍රාව. ඒ ගහන විදියට තමයි මුද්‍රාව කියන්නේ. එතකොට ඒ නිලස්ථානයට ගැහුවොතිත් එයා පිස්සු වැටෙනවා. මටවත් බෙහෙත් නැහැ. ඒවට බෙහෙත් නැහැ. සමහර ඒවා තදාහන් කරලා තියෙනවා. එතෙන්ට ගුටි ගන්න එපයි කියලා. එයා පිස්සු වැටෙනවා. ඒ වගේම අපිට ගහන්න පුළුවන් බඩේ ලේ පිරෙන්න. එතකොට හැලියක් වගේ පිරෙනවා. ඒක ඊට පස්සේ මෙයාට ජීවත් වෙන බඩ පැලිලා මැරෙනවා. හැබැයි ඉක්මනට ආවොත් ළඟට වමාර කරන එකක් ගහන්න පුළුවන් ඊට පස්සේ ලේ වමාර කරනවා ඊට පස්සේ හොඳ වෙනවා පොඩි කසායක් දෙනවා දුන්නට පස්සේ අර කැඩිච්ච ඒවා හරියනවා තුලි වැල් කැඩිච්ච හරියනවා ඒ විදියට තව එකක් තියෙනවා ගහන්න පුළුවන් ඒකට ගැහුවාන් පස්සේ හීතල වෙලා මැරෙන්නේ ඕ හුස්ම 21ක් ගන්නට කලින් බෙහෙත් කරනවා එතෙන් ගල් වෙනවා සීතල වෙනවා වෙවුලන්න පටන් ගන්නවා ඒ ඉක්මනට ප්‍රතිකාර කරේ නැත්නම් ඒවට බෙහෙත් නැහැ කියලා කියන්නේ තව එකක් තියෙනවා රත් වෙන ගහන එක ඒකට ගැහුවාන් උණු වෙනවා නහයි වැක් කරනවා ඕ උණු වතුර කන්දකින් වැක්කෙනවා කටින් වැක්කෙනවා මේ දොරවල් හැම දොරෙම උණු වතුර වැක්කෙන පටන් ගන්නවා ලෝදිය හැලිය වගේ වෙලා උණු වෙලා මැරෙනවා මෙන්න මේ වගේ සමහර මේ පාරවල් වල බෙහෙතුත් නැති ඒවා තියෙනවා දියඩියා හැදෙන ගහන්න පුළුවන් දියඩියා හොඳ වෙන්න අල්ලන්න පුළුවන් ඇස් පේන්නේ නැති වෙන ගහන්න පුළුවන් ඇස් පේන්න අල්ලන්න පුළුවන් ඒක දන්නා මේ හේනයි ඉතින් ආවන් හවත පෙන්ල යන්නේ මේක නිල වලට ආපු ගමන් අපි දෙඩාගේ ඇස් දෙක බලලා ඒ නිල අල්ලන නිල අල්ලන නිල වලට තට්ටු කරන නිල පාගම් බෙහෙත් කරන මේව කරාම හන්දෑවේ ඇවිදිනවා අන්ද මිනිස්සු ඉතින් මෙන්න මේ වගේ මේ සටන් කලාවේ තියෙන නිල ශාස්ත්‍රය. ඒ නිල ශාස්ත්‍රයේ හැබැයි ගුරුනාංශලේ පාර වදින්නේ නැහැ. ශිෂ්‍යයන්ට වදින්නේ නැහැ. දැන් අපි හිතනවා මෙහෙම. දැන් අපි නිල අත මෙතන නිලයක් නැත්නම් අපේ වෙනවා. ඒක හොඳයි. දැන් මෙතන නිලයක් ලෙදාගමු. නැත්නම් ඔක තලනලමයි නේද? අපි හිතුවා මේක නිලයක් කියලා. දැන් මේ නිලය අල්ලලා එපා පුරුදු කරන්න. මේක අල්ලලා පුරුදු කරනවා ළමයට හානියක් වෙන්න පුළුවන්. එතකොට ඒක හොඳ කරන්නේ කොහොමද? ගුරුවරයා ඇල්ලුවට එහෙම හානි වෙන්නේ නැහැ. ඒකට උදාහරණයක් වශයෙන් ගත්තොත් අපි කඩුවක් පාවිච්චි කරනකොට කඩුව අපි කොපුර දැම්මයි කියලා කඩුවට හානි වෙන්නේ නැහැ කොපුර හානි වෙන්නේ නැහැ මේක ශිෂ්‍යයි ගුරුනාංශය වගේ මේ දෙක. මේ දෙකම රැකෙනවා. දෙකම රැකෙනවා. ඇඟසේ පෙන්නේත් නැහැ. මෙන්න මේ විදිහට කඩුවට කොපුව වගේ ගුරුතුමා අල්ලන දේවල් වලින් ඒ විස වැඩින්නේ. මේ විදිහට සාංග. හැබැයි මේ සටන් කලාව ඉගෙන ගන්න බොහෝ අය මේවා මේ ආවරණ කරගෙන ඉගෙනගත්තු පාඩම් නිකන් ආවරණ කරගෙන අතේ මේව දාගෙන මේව දාගෙන අකුණු දාගෙන ඈ නේද මේ නකල්ස් ෆලු කරගන්න දැන් මේ නකල්ස් මොකක් වත් නැහැ හොඳට නහර පේන අපි ඉගෙනගත්තු පාඩම් ආවරණ කරගෙන නැහැ දැන් මේ නකල්ස් වල මොකුත් නැහැනේ පොඩි ළමයෙක්ගේ වගේ නේද මේ මේව තැලිලා නැහැ මේව කරකට නැහැ මේ වගේ අර මේ මොකුත් නැහැනේ නේද ජිම් එකට ගිහිල්ලා මේව පුම්බ ගෙනත් නැහැ ඒව සාත්‍රය නෙමෙයි ඒවට කියන්නේ සූත්‍රය කියලා අපි විද්‍යාව නෙමෙයි පෙන්වන්නේ විද්‍යාවයි පෙන්වන්නේ දැන් ගොඩාක් අය ඉගෙනගත්තු පාඩම ආවරණයක් කරගෙන තියෙනවා අපි හිතන්නේ අපි පය පාරක් ගැහුවාම අමුඩේ ගහලා මේක අංගම් පොරේ කියලා නෑ ගොඩාක් කුසු තියෙනවා තීනාදි කුසු දෙන්නා එක්කෝනේ එවිට ඒව මම ඒවට ගොඩාක් ආදරේ
ඒක ගොඩාක් කරුණු අපි අපි ගොඩාක් කාලේ අපි ගුරු අපිත් ඕක කරලා තිනේ මේ කාලේ. අපි ඒකට ගරු කරනවා. නමුත් අද අද අපේ රටේ ඉන්න ගොඩක් අංගම් ගුරුන් වහන්සේලා ගොඩාක් අය මේක ආභරණයක් කරගෙන තියෙනවා. මේ ඉගෙනගත්තු දේවල් ආභරණ කරගන්න හොඳ නැහැ. මේ ආභරණයෙන්මයි තමයි විනාශ වෙන්නේ. ඒ නිසා දැන් බලන්න ඊට උදාහරණයක් අරගෙන අපි දැන් ආයුධයක් ගත්තාම තුවක්කුවක් ගත්තාම දික් කරගෙන යනවද මෙහෙම? නෑ පීහියක් ගත්තාම මුල් පීහිය දික් කරගෙන යන්නේ නෑනේ. ඒ ඇයි ඒක කැපෙන හන්ද? කැපෙන ආයුධ පනපෝපු ආයුධ දික් කරගෙන යන ඒක ගහන ඉනේ. ආයුධයක් නම් ඒක හංගගෙන යන්න ඕන. එතකොට අපි ඉගෙනගත්තු දේ ආයුධයක් නම් ඒක කාටවත් පෙන්වන්න හොඳ නෑ. ඒක කැපෙනවා. තමන්ගේ ආයුධය කැපෙන එකක් නම් මෙහෙම ප්‍රදර්ශනය කරන්න නකල්ස් කළු කරගෙන ඈ ගින් ගිහිලා පුම්බගෙන ඒ ආභරණ කරගත්තු ඉගෙනගත්තු පාඩම් ආභරණ කරගන්න හොඳ නෑ. අපේ සටන් කලාවේ අපි ළමයින්ට නකල්ස් එකක් තියලා ඩිප් එකක් ගහන දේ. ඒක ගහන තාක්ෂණයේ තියෙන කළු වෙන්නේ නැතු වෙන්නේ. මේ තියෙන්නේ තුමා රාවණා වන්දනා කරන දේවාලය දෙවුල. අර තියෙන්නේ ලංකා වීඩියෝන ලොකුම රාවණා ප්‍රතිමාව තියෙන තැන. අදින වල වගේ අය හන්ද මිනිස්සු සෑහෙන වැඩයි. गमनांतर किलोमीटर टायर पैच अभी मेकट बजट रुपया रुपया ग्राहक तेरे हुआ अंत वीदा गया कैम भीम वीदा गया दवा मेकअपी रेटना मेक हरी वाटर बजेट ट्रावल करें मेमी ऊर को।